මේ අපේ බංගලාව. හරිනේ වන් මේක නෙමෙයි මා කියන්නේ. Get out, I say. Get out. Get out. Get out. එහෙනම් මේ ගේට් එකෙන් පැනලවත් යන්නම් මං. පඩිය දෙන්න. පඩිය. පඩි දෙන්නේ නෑ. පඩි දෙන්නේ නෑ. ඇයි? පඩිය දෙන්නේ නෑ. මේ කරපු ලැජ්ජාවට උඹට පඩි දෙන්නේ නෑ. අද මගේ ගෑණි පඩිය බලන් ඉන්නේ. එළියට පලයන්. එළියට යන්නේ කොහොමද? අක්කා අර අපේ මල්ලිට කෝල් කරන්න පොලිසියේ ඉන්නේ. ඉඳපන් උඹට වෙලා. උඹ දන්නවද? මෝදර පොලිසියේ ඉන්නේ මගේ මේ OIC මගේ මල්ලි. ඇත්තටම? ඔව්. ඉඳපන් මම කතා කරලා අතේ තියන්න. බය වෙන්න. බය. හලෝ කියලා කන්ට තියන්න. හැලෝ. අනේ අනේ හැලෝ මල්ලි. වඳින්න මැඩම්, අනේ එපා එපා මැඩම්, එපා නවත්තන්න මැඩම් නවත්තන්න. මෙච්චර කාලයක් වැල්ලඟ වැඩ කළා අද ඕවද අපිට දෙන්නේ? ආ එහෙනම් පලයන් කරුණාකරලා. පඩිය දෙන්න. ඔය දැන් ආපහු පඩි ඉල්ලන්න එපා. මේ පඩි දෙන්නේ නෑ නේද? පඩි දෙන්න නෑ මැඩම්. ඔයාගේ මේ පඩියෙන් පඩියට පඩිය මම යනවා යන්න මට ඕනේ නෑ. උඹට පඩි දෙන්නේ නෑ පලයන්. මේ දී කරපු ලැජ්ජාවට. අනේ මං දන්නේ නෑ අක්කා මේ වගේ වැඩකාරයෙක් අනේ නංගි මහත්තයා අර රට ගියාට පස්සේ බඩුවක් මුට්ටුවක් ගෙන්න ගන්න කවුරුත් නෑනේ. ඒ නිසා තමයි මේ මේ මම නම් ඔය විදියට කරන්නේ නෑ. නීති රීති ආගම කරන්නේ. සල්ලිකාරයන්ට ඔබ තමයි දුප්පතුන්ගේ දුක තේරෙන්නේ. දුව ආවෙත් නෑ පන්ති ගියා. මේ උදේ ගිය මනුස්සයත් නෑ..